Good එන්න. Good morning guys. ඉතින් ඊයේ මට ව්ලොග් එක ඉවර කරන්න බැරි වුණා. හැබැයි ඒ ව්ලොග් එක එතනින් ඉවරයි. අද අපි මෙහෙ ඉන්න ලාස්ට් ඩේ එක. ඉතින් උදේන්ම අපි යනවා. කොහෙටද බබා යන්නේ? අපි දෙන්න විතරයි අද යන්නේ. කොහෙටද යන්නේ? අපි යනවා සිංහෙක් බලන්න. සිංහෙක් බලන්න යනවා. සිංහෙක්. සිංගප්පූර් වල සිංහෙක් බලන්න යනවා. ඕකේ. අපි දැන් ටැක්සි එක දැම්මා. මොකද අපි MRT වල ගියාට මේ මෑම්ට MRT වල යන්න බැහැලු. ඉතින් ටැක්සි එකක් දාලා මේ මෑම් ටැක්සි එක එනකන් අපි දැන් ටැක්සි ඇවිල්ලා දැන් නෑ. බලාගෙන ඉන්නවා. සිංගප්පූරුවේ ඉතින් ගයිස් මේ වගේ ලස්සන තැන් ගොඩාක් තියෙනවා. හැබැයි අපිට හරි දුකයි ඒ ඔක්කොම කවර් කරගන්න බැරි වෙච්ච එකට. ගයිස් ඉතින් අපි අන්තිමට ඒ පාක් එකට ආවා. මෙතන හරිම ලස්සනයි. මෙතන හැබැයි ක්‍රවුඩ් එක ගොඩාක් හිටියා. මායි හර්ෂී ඉතින් එතෙන්ට ගියාට පස්සේ අපි දෙන්නට පුදුම බඩගින්නක් ආවා. ඉතින් ස්ටාර්බක්ස් එකට ගිහිල්ලා අපි දෙන්න කොෆි වගේම තව කෑම ජාති වගේකුත් ගත්තා. හැබැයි එතන වීඩියෝ එකක් මට ගන්න බැරි වුණා. මොකද කන වෙලාව වීඩියෝ කර කර ඉන්න බෑනේ. ඊට පස්සේ මෙන්න මේ ලස්සන ප්ලේස් එකට ගියා. ඉතින් අපි දෙන්න ඒක ඇතුලේ ගොඩක් වෙලා හිටියා. ඕකේ ගයිස්, හර්ෂීට කියලා මගේ වීඩියෝස් ටික ෆොටෝස් ටික ගත්තා. මොකද එයා කැමති නෑ වීඩියෝස් ෆොටෝස් ගන්න එයාගේ. ඉතින් එයා උදේම අද නැගිටලා මේ දවස් ටිකේ වැඩ කරලා මගේ වීඩියෝස් ෆොටෝස් ගන්නවා. මාර අවුවක් තියෙන්නේ බබා අද නම්. බෝ කට අවුවයි. හරි අමාරුයි. බට් සිංගප්පූරු ආපු එකේ මෙතෙන්ට ආවේ නැත්තම් වැඩක් නෑ. ඕකේ ඔයාලට පේනවා ඇති. අර තමයි මරීනා බේ කියන්නේ. අපි ගියා ඒකේ ඩිනර් එකට. ඕකේ මට ඒක නෑ ඇතුලේ නම් වීඩියෝස් ගන්න බැරි වුණා. ඇයි තියෙනවනේ ඔයා ගත්ත? එකයි ගත්තේ, ඒ කියන්නේ ව්ලොග් එක කරන්න බැරි වුණා ඒක ඇතුලේ. අපි කට්ටියක් එක්ක ගියේ. Yes. Okay guys, අපි දැන් මේ කොහෙටද බබා ආවේ? කොහෙන්ද යන්නේ? දැන් රෆල්ස් ප්ලේස්. රෆල්ස් ප්ලේස් යන්න යන්නේ. මොකද මගේ ෂූස් දෙක ගන්න ඕනේ. ඕල් ස්ටාර් දෙක. මං එදා බලලා එමෙ යන නැතුව ගන්න එපා කිව්ව හින්දා ගත්තේ. ඊයේ ගන්නත් බැරි වුණා. ඊයේ අපිට ඇවිදින්නත් බැරි වුණා. දැන් අපි දෙන්න යනවා. Let's go, let's go. පොඩි සල්ලි ගණන් කරන්නේ මේ වගේ මෙහෙ සතෙත් වටිනවා. ඔව් කැමති නම් අරන් යන්න. Almost 7,000. Okay, thank you. Bye. Thank you. Okay guys, අපි ගෙදර යන්න යන්නේ. හැබැයි ඊට කලින් අපි චෙල් යනවා. ටර්මිනල් 1 එකට නේද? ටර්මිනල් 3. මේකනේ ටර්මිනල් 3. හරි ඔව් යන්නේ කොහෙද කියලා අහන්නේ? ඔව්. ආ ඔව් ටර්මිනල් 1 එකට යන්න. ටර්මිනල් 1 එකට යනවා අපි. ජුවල් වලට. ජුවල් වලට. ඕකේ. ඉතින් අද අපි සිංගප්පූරුවෙන් යනවා. මේ හැබැයි ආයෙ ළඟදිම එනවා. ඔව්. ආයෙ ළඟදිම එනවා. මොකද අපේ ට්‍රිප් එක මාර හොඳයි. අපි මාර විදිහට එන්ජොයි කරා. ඉතින් අපි ආයෙ එනවා. එන දවස් ඔයාලට පස්සේ කියන්නම්. End of the year එක වෙන්නත් ඉඩ තියෙනවා. End of the year එක වෙන්නත් ඉඩ තියෙනවා. We'll see. දැන් අපි එතෙන්ට ගිහිල්ලා බලමු. අද අපි උදේ ඉඳලා උදේම ගියා. ඔයාලා කොහෙද ඒ උදේ ගියේ අපි කොහෙද බබා? නම කොහෙද? කොහෙද? සිංහයා බලන්න ගියා. එතන නම මට මතක නෑ. ඊට පස්සේ අපි ආවා ඇවිල්ලා ගියා ලිටල් ඉන්දියා ගියා බිරියානි ගන්න. බිරියානිත් කෑවා. ඈ? ඔව් නේ. ඊට පස්සේ දැන් එයාපෝට් එකට ආවා. ඊට පස්සේ අපි ලැගේජ් ටික තියලා අපි දැන් යනවා. බය වෙන්න දෙයක් නෑ, මොකද මේක ලංකාව නෙමෙයිනේ. ලැගේජ් නැති වෙන්නේ නෑ කියලා නිර්මාල් තමයි කිව්වේ. නැති වුණොත් එහෙම නිර්මාල්ව තමයි අල්ලගන්නේ. ඕකේ. පේ කරන්න වෙනවා. නෑ, අපිට නිර්මාල්ට පේ කරන්න වෙනවා ලැගේජ් ටික හදලා මේවා ඉස්සර ගාන දුන්නට. ඕකේ, අපි ගිහින් බලමු. Let's go. Guys, අපි ජේල් වලට ගියා. හැබැයි මට නම් ව්ලොග් එක ගන්න අමතක වුණා. මොකද මං මෙතනට වෙලා වීඩියෝස් කර කර හිටියා. දැන් එඩිට් මතක් වුණේ ව්ලොග් එක ගන්න ඕනේ කියලා. දැන් වෙලාව තියෙන්නේ 6යි. ඔයාලා බලන්න මෙහෙ 6ට අවුව පොඩ්ඩක් ලංකාවේ වගේ කියලා වරක් කරන්න. ඉතින් දැන් අපි යනවා චෙක් ඉන් වෙන්න ඕනේ. ආ පේන්නේ නෑ බබා. මම එයා දිහා බැලුවේ. චෙක් ඉන් වෙන්න ඕනේ. චෙක් ඉන් වෙලා ඉවර ඉවර වෙලා හම්බෙමු guys. Let's go. Okay guys, අපි බෝඩින් පාස් එකත් ගත්තා, චෙක් ඉන් වුණා, ඔක්කොම වුණා නේද බබා? දැන් තියෙන්නේ අපිට ගෙදර යන්න. ඉතින් ඊට කලින් අපි ආවා LV එකට. ඕකේ, අපි බලමු මොනවා හරි සෙට් වෙන තැනක් තියෙනවද කියලා ගන්න. Please. Guys, අපි ෆ්ලයිට් එකට නැග්ගා. Don't inflate it on board. Wait till you step outside. Europe එක්කෙනෙක් හිටියේ. Then pull the red tabs එයා down. කැමති නෑ සීට් එක මාරු කරන්න. මං ගානේ පඩත්තරේ හිටියා. Or pull the tubes on the ඒ sides. කියන්නේ බෑග් එක If you're මාරු with කරන්න වින්ඩෝ children seat එකක් under තිබ්බේ the මට. age of 2, ඒත් මටත් වින්ඩෝ සීට් එකක් තිබුණේ. අපි දෙන්නට මේ ටිකට් එකට බුක් කරේ නැති හින්දා, ඒ කියන්නේ මම කෝපරේෂන් එකෙන් බුක් කරේ, මෙයා ඩිරෙක්ට් බුක් කරේ. එතකොට අර සීට්ස් දෙකක් දෙවිදිහකට ඇවිල්ලා තිබුණේ. Now, if the cabin pressure changes, we'll keep you from the danger. මේ පොතක් වැටිලා. Oxygen masks will drop from above. Okay, let's Let's go. take care of you.